ඔයා කාලයක් තිස්සේ ප්‍රෙෂර් එකට බෙහෙත් බොන කෙනෙක් නම් සමහර විට ඔයාට විලි කැස්සක් වගේ දෙයක් ඇති. ඒ වුණාට ඔයා මේක සාමාන්‍ය කැස්සක් වෙන්නේ නැති කියලා ගණන් නගගෙන ඉන්නවාද? ඒ වුණාට ඒක සාමාන්‍ය කැස්සක් නන් නෙමෙයි. මේ විදිහට විලි කැස්සක් එන්නේ ප්‍රෙෂර් එකට බොන බෙහෙත් වල අතුරු ප්‍රතිඵලයක් විදිහට. නමුත් මේක බය වෙන්න කාරණයක් නන් නෙමෙයි. ඔයාට කරන්න තියෙන්නේ ප්‍රෙෂර් එකට බෙහෙත් ගන්න ડોක්ටර්ට මේ ගැන කියන එක විතරයි. ඊට පස්සේ වෙනත් බෙහෙත් වර්ගයකට මාරු කරලා මේ වියලි කැස්ස නැති කරගන්න පුළුවන්.